Welcome to EPL channel. Vero and quote order මේ දෙකක් එකට ආපු එකක් කෙලිම quote order එකයි Vero mention වෙච්ච වෙනසද කි මේක තමයි build up කරන්නේ මේ වගේ item එක මේ වගේ දේවල් තියෙනවා නම් පළලා description එකේ mention කරලා තියෙන email address එක එකට එවන්න Vero remote යටතේ හරි නැත්නම් මේ වුත් හොයාගන්න පහසුයි ඊට අමතරව anthrometrics.com website එකේ මේ වගේ items තියෙනවා list කරන්නේ මොනවද උට ඕන items කියලා තියෙනවා EPL mute sessions and #EPL research කියලා search කරත් තව දේවල් හොයාගන්න පුළුවන් ඒ සම්බන්ධ පල්ලෙහාට description එකෙත් mention කරලා තියෙනවා පොඩක් කියවුවොත් ඒව හොයාගන්න පුළුවන් right මෙන්න මේ item එක තමයි ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ item එකේදී code order එකක් ඇවිල්ලා තියෙනවා මේ robotic කෙනෙක් විදිහට තියෙන fish කෙනෙක් මාළුවේ තියෙන එකේ වෙලා තිබ්බ quote order එකේ තියෙන එක මම mention කරන්න ගියේ නෑ මෙතන මේ item එකට තමයි quote order එක ඇවිල්ලා තියෙන්නේ ඉතින් මේ item එක කරන්න යන්න එපා robo fish කෙනෙක් මේකට ඒක image එකයි ටික use කරලා තියෙන නිසා තමයි ඒගොල්ලෝ දාලා තියෙන්නේ කරන්න බෑ quote order එකකුත් එක්කම ඒවල තියෙනවා කියලා. ඉතින් කවුරු හරි තියෙනවා පොඩි item එකක් but effectively ඒක ඒගොල්ලෝ දකිනවා වැරද්දක් කියලා. ඉතින් please කරන්න යන්න එපා. list එකට දාගෙන do not list කියන list එකට දාගෙන බොහොම safety sell කරන්න. ඉතින් බොහොම ස්තුතියි ඔබ සහෝදරයටත් මේක awareness එකක් build up කරගන්නට හැකියවීම ගැන. Right, good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. This channel එක EPL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට ජයන් ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.